ආයුබෝවන් හෙළ අරණ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් සිව්හෙළයේ අත්බෙහෙත් තුලින් අද අපි ඔබට ඉදිරිපත් කරන්නේ මේ දිනවල බහුලව දැකිය හැකි රෝගයක් සම්බන්ධව. ඒ තමයි කැස්ස. කොපමණ ඖෂධ මේ සඳහා මේ දවස්වල භාවිතා කරත් කැස්ස අඩු වෙන්නේ නැහැ නේද? ඉතින් මේ සඳහා අපේ පාරම්පරික මිනිසුන් ස්වාභාවික බෙහෙත් වර්ග භාවිතා කරගෙන අත්බෙහෙත් නිෂ්පාදනය කරගෙන තිබෙනවා. ඉතින් අපි බලමු වැඩි වියදමක් නැතිව ස්වාභාවික ද්‍රව්‍ය යොදාගෙන කැස්ස සුව කරගන්න පුළුවන් අත්බෙහෙතක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ සඳහා ප්‍රධාන අමුද්‍රව්‍ය වශයෙන් අපි ලබාගන්නේ බිලින්. ඉතින් බිලින් ගැන හිටි හැඳින්වීමක් කළොත් බිලින් කියන්නේ ලෝකයේ තියෙන පළතුරු වර්ග වලින් නිතරම වාගේ අවතක්සේරු වන පළතුරු වර්ගයක්. බිලින් තරමක් කාමරංගාවලට සමානකමක් දැක්වුවත් බිලින් වල කාමරංගාවලට සමාන නොවන තද ඇඹුල් රසක් තමයි අන්තර්ගත වෙලා තියෙන්නේ. ඒ වගේම ලෝක පුරා විවිධ ඉවුම් පිහුම් කටයුතු සඳහා බිලින් භාවිතා කරනවා. බිලින් කියන්නේ උෂ්ණාධික දෙයක් විදිහට තමයි සැලකෙන්නේ. විටමින් B, C, යකඩ, ෆොස්ෆරස් සහ විශාල ප්‍රති ඔක්සිකාරක බලයකින් සපිරීමේ පළතුරේ නිජබිම ලෙස හඳුන්වන්න පුළුවන් පිළිපීමේ මේ බිලින් කියන පළතුර ලෝක පුරා වගා කරන අනික් පළතුරු වර්ග තරම්ම ප්‍රසිද්ධයක් ඉසුළුවේ නැතත් අප නොසිතන තරමේ විශාල පෝෂණ ගුණයක් බිලින් තුල අන්තර්ගත වෙලා තියෙනවා. බිලින් භාවිතයෙන් අපිට ලබාගත හැකි සෞඛ්‍ය වාසි වලින් ඉතාමත් වැදගත් වන සෞඛ්‍ය වාසි කීපයකුත් තියෙනවා. අපි බලමු ඒ මොනවද කියලා. දියවැඩියාව සුව කරන්න ඖෂධයක් ලෙස බිලින් භාවිතා කරනවා. දියවැඩියා රෝගීන්ට බිලින් විශාල ලෙස ප්‍රයෝජනවත් වෙනවා. ඔබත් දියවැඩියා රෝගයෙන් පීඩා විඳින අයෙක් නම් බිලින් ගෙඩි 6ක් ගෙන තලලා වතුර වීදුරුවක පම ප්‍රමාණය එක් කර එම වතුර හොඳට රත් කරන්න. රත් වූ පසු තලාගත් බිලින් ගෙඩි 6 ඒකට එකතු කරලා දවසකට දෙපාරක් පානය කරන්න. ඊළඟට තමයි කුරුලෑ සෝදන ඖෂධයක් ලෙසත් බිලින් පාවිච්චි කරනවා. බිලින් තුල අන්තර්ගත වන ආම්ලික ද්‍රව්‍ය නිසා ඵලදායී කුරුලෑ සුව කරවීමේ හැකියාවක් බිලින් සතුව පවතිනවා. බිලින් ගෙඩියකින් කුඩා කැබැල්ලක් කපාගෙන ආසාදිත ඇති වූ ස්ථානයේ තබා සුවවීමේ ක්‍රියාවලිය සිදුවන තුරු විනාඩි කිහිපයක් තබා ගන්න. ඉන්පසු එම ස්ථානයේ පිරිසිදු ජලයෙන් සෝදා හරින්න. රූමැටික් වරින් වර ඇතිවන සංදිවල වේදනාවලටත් මෙම බිලින් ඖෂධයක් ලෙස භාවිතා කරනවා. බිලින් පත්‍ර මිටක් ගෙන දින් අඹරා ජලය මිශ්‍ර කර මිශ්‍රණයක් සාදාගෙන ආසාදිත තත්ත්වය ඇති ස්ථානයේ දිනකට දෙතුන් වතාවක් ආලේප කරන්න. තව මාංශ පේශී තද ගතියටත් ප්‍රතිකාරයක් ලෙස මේ බිලින් අපිට ඖෂධයක් වශයෙන් යොදා ගන්න පුළුවන්. බිලින් පත්‍ර මිටක්, බිලින් ගෙඩියක්, සුදුලුණු බිත් 10ක්, ගම්මිරිස් ඇට 15ක් සහ විනාගිරි ස්වල්පයක් එකතු කර හොඳින් අඹරා මිශ්‍රණයක් සාදා ගන්න. මේ මෘදු මිශ්‍රණය මාංශ පේශී වල තද ගතිය ඇති ස්ථානවල හොඳින් ආලේප කරන්න. තව දත් කැක්කුම් සඳහා ප්‍රතිකාරයක් ලෙස බිලින් පාවිච්චි කරනවා. ඔබට දත් කැක්කුමක් ඇති වූ අවස්ථාවක තලාගත් බිලින් ගෙඩියකින් ස්වල්පයක් වේදනාව ඇති දතේ තබා ගන්න. මේ සරල ඖෂධය ෆාමසි වලින් ලබා ගන්න තිබෙන වේදනානාශකවලට වඩා ප්‍රබල ඖෂධයක් වෙන බව නිසැකයි. ඉතින් අපි බලමු කැස්සට ඖෂධයක් ලෙස මේ පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මහදුරු ඇට කීපයක් සමග බිලින් ගෙඩි 2-3ක් සීනි එක්කර මිශ්‍රණයක් භාවිතා කරලා ඔබට පුළුවන් ලේසියෙන්ම කැස්ස සුව කරගන්න. මේ මිශ්‍රණය නටන උණු ජලයෙන් හොඳින් තබාගෙන පැය කීපයක් වාෂ්ප වෙන්න ඉඩ අරින්න. ඊළඟට මේ මිශ්‍රණය හරි අඩ බැගින් භාජන දෙකකට දමාගෙන එක් කොටසක් උදෑසනම හිස් බඩට පානය කරන්න මතක තබා ගන්න. ඉතිරි කොටස සන්ධ්‍යා කාලයේදී පානය කරන්න. නිට්ටාවටම ඔබේ කරදරකාරී කැස්ස සුව වෙනු ඇත. ඉතාම වටිනා වැදගත් කාරණා රසක් මම ඔබට ඉදිරිපත් කළා කියලා හිතෙනවා. මෙම වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම්
අපේ හෙලාරන YouTube නාලිකාව සබස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. තව කෙනෙකුගේ දැනුම සඳහා මෙම වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. තවත් වටිනා වීඩියෝකින් අපි හමු වෙනතුරු ඔයාටත් ඔබේ පවුලේ සැමටත් දීර්ඝායුෂ වේවා.